හරි. උඹලා දැන් ඕනම ප්‍රශ්නයක් අහපල්ලා මගෙන් මං උත්තර දෙන්න. කවුද අහන්නේ? උඹ අහනවද? ඕන ප්‍රශ්නයක් අහන්න පුළුවන් නේද සර්? ඕනම ප්‍රශ්නයක් අහන්න පුළුවන්. නැගිටපන්. මෙහෙට වරෙන්. ඔය ළමයා යන්න අතෙන්ට. ඔය ළමයා යන්න එහා පැත්තට. දැන් කියන්න බලන්න හැමනියන් කාලෙම වතුර ලැබෙනවද? ඒ වරෙන්. දන්නේ නෑනේ. දන්නේ නෑ. ඒ වරෙන්කෝ. දන්නේ නෑ. මේ වරෙන්කෝ. දන්නේ නෑනේ. අයියෝ මං කිව්වේ වතුර නැති නියං කාලෙට සර්. මේ අපේ ප්‍රින්සිපල් නේ. මේ ඔයාලගේ ප්‍රින්සිපල් නෙවෙයි. මේ ඔයා කවුද? මම තමයි අලුත් ප්‍රින්සිපල්. මේ මනුස්සයා මාව ගැට ගහලා මගේ ඇඳුමුත් ඇඳන් ඇවිල්ලා. මොකද්ද ප්‍රශ්නේ? මේ මනුස්සයා හොඳට ඉගෙන ගත්ත මනුස්සයෙක් සර්. මේ මනුස්සයා මේ රටේ තියෙන ප්‍රශ්න හින්දා ගුරුවරයෙක් වෙන්න බැරි වුණා. මේ වෙනකොටත් පිස්සන්කොටුවේ ප්‍රතිකාර ලැබමින් හිටියේ. මේ මනුස්සයා ඔය ඩිංගට පැනලා ඇවිල්ලා නේ සර්. අඩෝ මෙච්චර ලකු ටික කෑවේ.